සර් අක්කා මල්ලි ලව් හරියන්නේ නැද්ද? බලන්න. අක්කා මල්ලි ලව් හරියන්නේ නෑ නෙමෙයි, හරියනවා නේ. හරියනවා. මොකද පුතේ මේ හරියන්නේ නෑ වරදින්නේ නෑ කියලා දෙයක් නෑ. හරියන එකට තියෙනවා පුතේ දෙන්නට දෙන්න ආදරය කියලා කියන්නේ දෙන්නට දෙන්න තේරුම් ගැනීම නේ. එතකොට පුතේ ආදරය ඇති වෙන්නේ නේ. දෙන්නට දෙන්න තේරුම් ගැනීම තමයි ආදරය කියන්නේ. ඒ දෙන්නට දෙන්න තේරුම් ගන්න බැරි තැන තමයි මොකද වෙන්නේ? අනිත් එකාට අරක දැනෙන්නේ නැත්තම් අරකට මේකේ දැනෙන්නේ නැත්තම් උන් වෙන වෙන දැනෙන තැන් හොයාගෙන යනවා. එතකොට මොකද වෙන්නේ? ලව් එක කෙලවෙනවා. හරි? ඕකනේ වෙලා තියෙන්නේ. හරි. ඒ මොකද? හරි. ඔන්න ප්‍රශ්න. ඉතින් දෙදෙනාට දෙදෙනා තේරුම් ගැනීමක් තියෙනවා නම් අක්කා මල්ලි නෙමෙයි මොකද්ද? අක්කා සීයා හරි ඔව් හරියනවා. හරි කියලා කියන්නේ ඔය පුච්ච රත්නායක ගහන්න නංගි කෙනෙක් නෙමෙයි දුවෙක් වගේ. ඒකට අවශ්‍ය මොකද්ද? දෙදෙනාට දෙදෙනා.